ආයිබන් කියලා පිළිගන්නවා SL FM YouTube channel එක ගැන තවත් අලුත් unboxing වීඩියෝ එකක් එක්ක. ඉතින් YouTubersලා එහෙම නැත්නම් TikTokersලා එහෙම නැත්නම් මොකක් හරි content එකක් create කරන content creatorsලාට ගොඩක් වැදගත් වෙන budget level එකේ යන ring light එකක් තමයි අද මම unbox කරන්න ගෙනාවේ. thumbnail එක දැක්කා වගේම මිලක නම් තමයි මේක යන්නේ. ඉස්සරහට සියලු දේවල් කතා කරමු. තමයි මේක unbox කරලා use කරන විදිය මේක buy කරන්න තියෙන point සියලු දේවල් අපි ඉස්සරහට කතා කරමු. channel අලුත් කෙනා නම් subscribe කරලා එකතු වෙන්න bell එක නගවලා තිබ්බොත් මේ ගලු ටිකක් දාපුවම ඔයාලා ගාඩම එන්න පුළුවන්. අපි බලමු මොකක්ද මේ budget ring light එක කියලා. ඉතින් මෙන්න මේ විදිහට ring light එකේ box එක ඉස්සරහට බලන්න පුළුවන් ලොකුම ලොකු ring light එකේ photo එකක් සහ ring fill light කියලා සඳහන් කරලා තියෙනවා වගේම ring light එකේ specifications ටිකක් යටින් බලා ගන්න පුළුවන්. ඒ වගේම box එක පිටිපස්සේ ගත්තොත් එහෙම තවත් photo එකක් සමග ring light එකේ size බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් මේක ඇතුලේ තියෙන ring light එක මොකක්ද සහ මේකට හම්බෙන තවත් දේවල් මොනවද කියලා. ඉතින් අපිට box එක ඉලට ගත්තාම පස්සේ ring light එක වෙන මේ විදිහට white color එකකින් බලා ගන්න හැකියාව තියෙනවා. කොහොමද ring light white color එකකින් තියෙන්නේ? නැත්නම් අපේ light එක පේන්නේ නැහනේ. ඒ වගේම මෙතන අපිට USB cable එක බලා ගන්න පුළුවන් අපිට මේ ring light එක power එක දෙන්න. ඉතින් මේක වල charging adapter එකට හෝ ඒවා lap එකකට හෝ ඒවා PC එකට හෝ ඒවා මොකක් හරි USB cable එකක් plug කරන්න පුළුවන් power connection එකට වල මේක connect කරලා power එක දීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම අපිට මේකේ තවත් සාමාන්‍ය දිග වයරක් තමයි හම්බෙන්නේ. ගොඩාක් දිග වයරක් නම් හම්බෙන්නේ නැහැ. ring light එකේ එකම එක අඩුපාඩුවක් විදිහට මම අන්නේ ඒක තමයි දකින්නේ. සහ මෙතන අපිට control එකක් දීලා තියෙනවා. control panel එකම අපිට මෙන්න මේ light එක control කරගන්න අපි මේ දේවල් ගැන ඉස්සරහට වැඩිදුර විස්තර කතා කරමු. හරි ඉතින් එතනින් හරි ගියලා අපිට තව box එකේ වෙන්න මේ වගේ gadget එකක් බලා ගන්න පුළුවන් වුණා. මෙතෙන්ට අපිට ring light එක mount කරලා අපිට තව tripod එකක් හම්බුණා. අපි tripod එක ගැන ඉස්සරහට කතා කරමු. ගොඩක් හොඳ tripod එකක්. මෙන්න මෙතෙන්ට අපි ring light එක mount කරලා මෙන්න මේ gadget එක මාර්ගයෙන් අපිට ring light එක tripod එකට එහෙම නැත්නම් stand එකට mount කරගැනීමේ හැකියාව තියෙනවා. කොටිම කිව්වොත් එහෙම ring light එක මේකට set කරලා ඒක මාර්ගයෙන් මේ ring light එක අපිට tripod එකට plug කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් අපිට ඒක adjust කරන්න පුළුවන් ring light එක අපිට ඕන පැත්තට හරව ගන්න. අපි බලමු තවත් මොනවද මේ වගේ දේවල් අපිට මේගොල්ලෝ දීලා තියෙන්නේ කියලා. හරි ඉතින් මේගොල්ලෝ වගේම අපිට phone mount එක එහෙම නැත්නම් phone adapter එකක් දෙන්න අමතක කරලත් නැහැ. මේක බලකින් අපිට මේක ring light එකට set කරලා මෙතෙන්ට phone මෙන්න මේ gadget එකට phone එක mount කරලා ring light එකට phone එක set කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මේක අපි ring light එකට set කරලා බලමු කොහොම look එකක් දෙන්නේ කියලා. මේ හැමදේම set කරලා අපි video clip එකක් ඉස්සරහට දාන්න. ඊට පස්සේ අපි බලමු දැන් මේකට හම්බෙන ගොඩක් හොඳ තත්ත්වයේ තියෙන tripod එක එහෙම නැත්නම් stand එක මොකද්ද කියලා. හරියට අපිට මෙන්න මේ වගේ tripod එකක් තමයි බලන්න පුළුවන් වුණේ. ගොඩක් ශක්තිමත් tripod එකකට කියන්න පුළුවන්. මොකද මම මේක use කරලා තමයි ඔයාලට වීඩියෝ එක ගේන්නේ හැම tech gadget එකකටම. මොකද බොරු කියලා වඩා නැති නිසා වීඩියෝ එකේදී. ඇත්තටම කිව්වොත් මේක දාලා තිබුවා වගේම අඩි 10ක් උස්සන්න පුළුවන් මෙන්න මේ tripod එක. ගොඩක් හොඳ tripod එකක්. වෙන shops වල දාලා තියෙනවා මම දැකලා තියෙනවා tripod එක විතරක් 1500කට විතර ගන්න පුළුවන්. එහෙම නැත්නම් 2000කට කිට්ටු වෙන්න ඕම ගාණක් තමයි යන්නේ. ඇත්තටම මේකේ price එක නදා කරොත් එහෙම රුපියල් 1600කට වගේ හොඳට මේක buy කිරීමේ කියලා තියෙනවා. description එකේ තියෙන link වලින් ගියොත්. ඉතින් tripod එක ගැන තවත් දේවල් කිව්වොත් එහෙම ගොඩක් ශක්තිමත් portable ඒ කියන්නේ දැනිතර ගෑන්න පුළුවන් portable මේ tripod එක විදිහට හඳුන්වන්න පුළුවන්. අඩි 10ක් උසයි කියලා හිතන්නත් බැරි වුණාට මේක අඩි 10ක් උසයි. ගොඩක් ශක්තිමත් ගොඩක් බාර දාලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එච්චර tripod එක ගැන කියන්න තියෙන ගොඩක් හොඳ tripod එකක් කියලා මට කියන්න පුළුවන්. අපි බලමු දැන් මේක ring light එක mount කරලා ring light එකේ color එක colors මොනවද තියෙන. ඒ වගේම අපි ළඟට මම ඉස්සෙල්ලා කිව්වා වගේම ඉස්සරහට කතා කරන්න තියෙනවා අපිට ring light එකේ අර control panel එක ගැන වැඩිදුර විස්තර ටිකක්. අපි දැන් බලමු අන්නේ control panel එකේ අපිට මේ light එක control කරන්නේ කොහොමද කියලා. හරි ඉතින් ring light එකේ control panel එක පැත්තට ගියොත් එහෙම උඩම තියෙන plus icon එක. එහෙම නැත්නම් ධන ලකුණෙන් ring light එකේ brightness වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඊට පල්ලෙන් දෙන ඊතල දෙයක් වගේ තියෙන icon එකකින් ring light එකේ මේ ring light එකේ colors තුනක් එනවා. අන්නේ colors තුනට change කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනින් බලලා දෙන minus icon එක එහෙම නැත්නම් ඍණ ලකුණෙන් අපිට මේකේ brightness අඩු කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යටම තියෙන power icon එකෙන් එහෙම නැත්නම් power button එකෙන් power on කර ගැනීම සහ power off කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් අතන මේක plug කරලා පස්සේ මෙන්න මේ power button එකෙන් body light එකක් පත් වෙනවා. ඉතින් අතන මේ LED එක පත් වුණාන් පස්සේ ඔයාලට මේක power on කර ගැනීම හැකියාව තියෙනවා. වගේම power off කර ගැනීම හැකියාවක් තියෙනවා. හරි ඉතින් ring light එකේ colors ගත්තම පස්සේ වෙන විදිහට yellow color එක සහ blue color එක වගේම
white color එකක් අපිට බලා ගන්න පුළුවන් ring light එකේ colors තුනට. අතරම blue කීවට ඒක blue color එකම නෙමෙයි white color එකත් එක්ක mix වෙච්ච මොකක් හරි color එකක්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට look එක බලා ගන්න පුළුවන් වෙන්නේ stand එකේ. මම අඩි 10 මුලට උස්සලා නැහැ, උඩ මුලට උස්සලා නැහැ. මට ඇති කීදල ප්‍රමාණය තමයි උස්සලා තියෙන්නේ. කොහොමද ලස්සන look එකක් මේ ගානට ගොඩක් වටිනවා. ඉස්සෙල්ලාට ඩාර්ක් කරලා තිබ්බේ ලයිට් එක ලං කරලා කැමරා එකෙන් වීඩියෝ කරපුවා හින්දා. ඉතින් අන්න ඒ කලර්ස් තුන තමයි දෙන මම මේක බ්‍රයිට්නස් අඩු කරන්න පුළුවන්. ඒ වගේම බ්‍රයිට්නස් වැඩි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එච්චරයි කියන්න තියෙන්නේ. රිස්ට්‍රික්ෂන් එකේ ලින්ක් වලින් බයි කිරීමේ හැකියාවක් තියෙනවා ඔයගොල්ලන්ට මේක. මම හිතනවා මම යන වීඩියෝ වල ගොඩක් වැදගත් වෙනද කියලා. නොදැනුණු ෂෙයා කරන අවර්ස් බලලා කමෙන්ට් කරන්න. වීඩියෝ ගොඩක් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. SL ටෙක් අගරන් විදිහට සබ කරනවා. තවත් මේකේ ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් හමු වෙමු.